අයිබෝන්නකට මේ විඩියෝ කතා කරමු කොහොමද මේ වගේ AI ඉමේජස් ඔයාගේ ෆෝන් එකෙන් ජෙනරේට් කරගන්න කියලා. ඉතින් ඔකට මේකට බ්‍රවුසර් එක ඕපන් කරගෙන Bing AI image creator කියලා සර්ච් කරගන්න. එතකොට මේ එන වෙබ්සයිට් එකට මුලින්ම මෙතනදී ඔයාලා join a create කියන බටන් එක ක්ලික් කරලා මේකට sign up වෙන්න ඕන. ඉතින් මෙතනදී ඔයාගේ email address එක password එකක් දීලා ඔයාලට පුළුවන් මේකට ලේසියෙන්ම sign up වෙන්න. sign up වුණාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ වෙබ්සයිට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා දෙන ප්‍රොම්ට් එක අනුව තමයි ඔයගොල්ලෝගේ ඉමේජ් එක ජෙනරේට් වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට අවස්ථා 14ක් දීලා තියෙනවා ෆ්‍රී කරගෙන. නැත්නම් මේක පේඩ් version එකක් විතරද ඔයාලට මිනිත්තු 30 අරගෙන unlimited use කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ප්‍රොම්ට් එක මම ඔයාලට description එකේ දාලා තියෙනවා මේ වීඩියෝ එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ප්‍රොම්ට් එකේ ඔයගොල්ලෝගේ නම සහ ඔයාලට ඕන කරන social media logos ඒ වගේ details වෙනස් කරලා ඔයාලට මේ ඉමේජ් එක හොඳ quality image එකක් විදිහට ජෙනරේට් කරගන්න. දැන් ඔයාලගේ ප්‍රොම්ප්ට් එක මේ විදිහට කොපි කරගෙන මෙතෙන්ට ගිහලා ඔයගොල්ලෝගේ ප්‍රොම්ප්ට් එක පේස්ට් කරලා ක්‍රියේට් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට තප්පර කිහිපයක් ඇතුළත ඔයා ජෙනරේට් කරපු ඒ ප්‍රොම්ප්ට් එකට අනුව ඔයාගේ ෆොටෝස් ජෙනරේට් වෙයි. මෙන්න මේ විදිහට ඔයාලට ෆොටෝස් සිලෙක්ට් කරලා ඔයාලට මේවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.